අද අපි මෙම වීඩියෝ එකෙන් ඔබට ගෙන එන්නේ ටිකක් වෙනස් දෙයක් ගැන. ඉක්කයිමයි ගාලු ගියා ඉක්කා දාලා මං ආවා. ඇත්තටම මොකක්ද මේ ඉක්කාව? ඉක්කාව කියන්නේ කරදරයක් කියලා හැමෝම දන්නවනේ. මේ ඉක්කා හැදුනහම එපා වෙනවා. සමහර වෙලාවට මීටින් එකකදී වෙන්න පුළුවන් නැත්තම් වැදගත්ම වැඩක ඉන්න වෙලාවකදී මේ ඉක්කා හැදුනහම අපි ගොඩක් අපහසුතාවට පත් වෙනවා. ඉක්කයිමයි ගාලු ගියා ඉක්කා දාලා මං ආව කියලා සින්දුවක් කියලා හරි මේ ඉක්කව නවත්ත ගන්න එක දේවල් කරනවා. ඔයාලා දන්නවාද කොහොමද ඉක්කාව ඇතිවෙන්නේ කියලා? ඉක්කාව ඇතිවෙන්නේ මහා ප්‍රාචීර පේශියේ ඇතිවෙන පේශි ගැස්මක් හෙවත් භ්‍රාෂයක් නිසයි. මේ මහා ප්‍රාචීරය මගින් තමා අපේ පපු කුහරය උදර කුහරයෙන් වෙන් කරන්නේ. මේ පේශි භ්‍රාෂය නිසා අපි ගන්න හුස්ම ස්වර තන්ත්‍රවලදී ෂණික නැවතීමකට ලක් වෙනවා. අන්න එතකොට තමා ඉක්කාව නමින් හඳුන්වන ඉක් ශබ්දය පිටවීම සිදු වෙන්නේ. ඉක්කාව ඇතිවෙන්න ප්‍රධාන හේතුව තමයි උදර පිරී තිබීම. ඉක්මනින් ආහාර විශාල ප්‍රමාණයක් ගැනීම මත්පැන් පානය හෝ උදරයේ හුලන් පිරීම නිසා ඉක්කාව ඇතිවෙන්න පුළුවන්. ධූමපානයත් මෙයට බලපානවා. සාමාන්‍යයෙන් ඉක්කාව ඇති වුණාම එය මිනිත්තු කිහිපයක සිට පැය කිහිපයක කාලයක් පැවතෙන්න පුළුවන්. පැය 48කට වඩා කාලයක් රඳා පවතින ඉක්කාවක් අපි හඳුන්වන්නේ persistent heat shocks. ඒ කියන්නේ අඛණ්ඩ ඉක්කාව කියන පොදු නාමයෙන්. මාසෙකටත් වඩා කාලයක් මේ ඉක්කාව තියෙනවා නම් අපි ඒකට කියනවා intractable heat shocks. ඒ කියන්නේ සුව කළ නොහැකි ඉක්කාව කියලා. හැබැයි පැය 48කට වඩා කාලයක් ඉක්කාව පවතිනවා නම් වෛද්‍යවරයෙකු හමු වෙන එක තමයි හොඳම දේ. ඉක්කාව දීර්ඝ කාලයක් පවතිනවා නම් ඔබ කුමන හෝ රෝගී තත්ත්වයකින් පෙළෙනවා වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවකට හැදෙන ඉක්කාව පැයක් වගේ ඇතුළත නවතිනවා. මේ වගේ වෙලාවට ඉක්කාව නවත්ත ගන්න නිවසේදීම අපිට කරගන්න පුළුවන් දේවල් මොනවාද කියලා අපි බලමු. ටික වේලාවක් හුස්ම අල්ලන් ඉන්න. හොඳින් හුස්මක් අරගෙන එක පුළුවන් තරම් වෙලා අල්ලන් ඉන්න පිට කරන්නේ නැතුව. මේක ගොඩක් සාර්ථක ඒ වගේම ෂණික ප්‍රතිකාරයක් ඉක්කාව නවත්ත ගන්න. ඉක්කාව නවතන්න තවත් ක්‍රමයක් තමයි කම්පනය. ඉක්කාව හැදිච්ච පුද්ගලයාව එක්වරම බලාපොරොත්තු නොවූ ලෙස කම්පනයට ලක් කිරීම තමයි මෙතනදි වෙන්නේ. මෙතනදී මේ වැඩේ කරන්න ඕනේ පුද්ගලයාට නොතේරෙන ලෙස. ලොකු කම්පනයක් තුලින් මොළයට අමතක වෙනවා ඉක්කාව කියන අවස්ථාව ගැන. එක නිසා එක નિરાයාසයෙන්ම ඒ පුද්ගලයාට අමතක වෙලා යනවා. අමතක වුණා කියන්නේ සනීප වුණා කියන එක තමයි. සීනි හෝ පැණි හැන්දක් ආහාරයට ගැනීම. මෙහිදී වෙන්නේ දිවේ පැණි රස වලට සංවේදී බව දක්වන කොටස උත්තේජනය කරලා ඉක්කාවට ශරීරය දක්වන සහයෝගය නැති කරලා දාන එක. දිවේ රස ස්නායු අධික ලෙස උත්තේජනය කිරීම මගින් ඉක්කාවට ශරීරය මගින් දක්වන අවධානය නැති කිරීම තමයි මේ ප්‍රතිකාරයේදී වෙන්නේ. මේ පැණි තේ හැන්දක් වතුර ස්වල්ප ප්‍රමාණයකට කලවම් කරලා දිව අගට වෙන්න කටේ තියාගෙන ඉන්න. පොඩි වෙලාවක් එහෙම තියන් ඉඳලා එකපාරටම ගිලලා දාන්න. මේ ක්‍රම දෙකෙන් පුළුවන් ඉක්කාව සනීප කරගන්න. ඉක්කාව හැදුණු විට ඉතින් ඔබත් මේ පුරුදු අනුගමනය කර ඉක්කාව සුව කරගන්න. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි දාන මෙවැනි වීඩියෝ ඔබට නැරඹීමට හැකි වේ.